ආයුබෝවන් ඔයගොල්ලෝ හැම දිනාටම ලුණු දෙහි කුකින් channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපි නිතර පාවිච්චි කරන එළවලු වර්ගයකින් කොහොමද වෙනස් විදිහේ කෑමක් හදාගන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මම අද කියලා දෙන්න යන්නේ මේ කැරට් මැල්ලුමක් හදන විදිහ. අපි සාමාන්‍යයෙන් කන්නේ කැරට් සම්බෝලේ උයලා තෙල් දාලා ඒ වගේම වෙන වෙන ආහාර වලට එකතු කරලා ඒ වගේ දේ විදිහට තමයි කැරට් කන්නේ. නමුත් මම අද කියලා දෙන්න යන්නේ කොහොමද කැරට් සම්බෝලයක් වෙනුවට කැරට් මැල්ලුමක් හදාගන්නේ කියන එක. අපි බලමු අපිට මොනවද ඕන කරන අමුද්‍රව්‍ය කියලා. අපිට කැරට් මැල්ලුම හදාගන්න ඕන කරන જાති මොනවද කියලා අපි බලමු. මම අරගෙන තියෙනවා හීනියට ලියාගත්තු ග්‍රේට් කරගත්තු කැරට් ග්‍රෑම් 100ක් වගේ හීනියට කපාගත්තු අමිරිස් කරලා දෙහි රතු ලුණු ගෙඩි 3-4ක් අරන් තියෙන හීනියට කපාගෙන ඒ වගේම ලුණු 5 කුඩු. තව අරන් තියෙනවා පොල් මේස හැඳි දෙකක් මම අරන් තියෙනවා. මේ කැරට් මැල්ලුමේ තියෙන විශේෂත්වය මොකක්ද කියලා බලමු අපි. මේ අපි කැරට් සම්බෝල හදාගත්තාම අපිට ඒක බත් එකට තියාගත්තත් නරක වේවිද කියලා බයක් තියෙනවා පොල් දාලා හදාගත්තාම. ඉතින් ඒකට සරල විසඳුමක් තමයි මේ කැරට් මැල්ලුම. සම්බෝලේ වගේම තමයි. නමුත් එකම වෙනස අපි මේක මැල්ලුමක් විදිහට තමයි හදාගන්නේ. ඉතින් අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. මම මුලින්ම මේ වගේ භාජනයක් අරගෙන පොල් ටික එකතු කරගන්නවා එකට මේ විදිහට. ඊට පස්සේ අමු මිරිස් ටිකත් රතු ලුණු ටිකත් එකතු කරගන්නවා මේ විදිහට. මම අපේ කහ කුඩු දෙහිඳි 4න් එක මේ විදිහට එකතු කරගන්නවා. අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මේ දෙහි බෑ මම මේකට මිරික ගන්නවා මේ විදිහට. මේකල මම මේක අතින්ම මේ විදිහට හොඳට අනා ගන්නවා. මේක ඕගොල්ලන්ට ඕන නම් වංගෙඩි එක දාලා කොටා ගන්නත් පුළුවන්. මොකද ඉතින් මම අනා ගන්නවා මේ විදිහට අතින් හොඳට පොඩි කරලා. ඊට පස්සේ මම අපේ කැරට් ටික මේකට එකතු කරගන්නවා. දැන් මේ කැරට් ටිකත් මේ අපි මේ පොල් මිශ්‍රණයට මේ විදිහට කලවම් කරගන්නවා හොඳටම. දැන් අපිට තියෙන මේ කැරට් මැල්ලුම මලව ගන්න තියෙන ලිපේ තියලා අපි යන් ඒක කොහොමද කරගන්නේ කියලා බලන්න. අපි මේ කලවම් කරගත්තු අපේ කැරට් මිශ්‍රණය මේ වගේ ලිපේ අඩු ගින්දරේ තියාගෙන විනාඩි 5ක් විතර මලව ගන්නවා අපි. ඒ අතරේ අපි මේක අරගෙන මේ විදිහට මේ පියන අරගෙන මේක පොඩ්ඩක් කලවම් කරගන්න. කලවම් කරගනිමින් තමයි මේක මලව ගන්න ඕනේ. පොල් ටික මැල වෙනකන් කැරට් ටික පොඩ්ඩක් මැල වෙනකන් අපි මේක මලව ගන්න ඕනේ. අපේ මැල්ලුම දැන් හරි. දැන් අපිට තියෙන්නේ මේක බා ගන්න. මැලවිලා තියෙන්නේ. විනාඩි 4-5 අතර කාලයක් තමයි අපි මේක තියාගත්ත ලිපේ. දැන් ඇති මේක අපි බාගමු. අපේ මේ රෙසිපි ඔයගොල්ලොත් හදලා බලන්න. ඒවා හොඳයිද කියලා අපිට කමෙන්ට් කරන්න. වීඩියෝස් හොඳයි කියලා හිතනවා ලයික් කරන්න. ඒ වගේම මේ නරඹන්නේ පළවෙනි වතාවට නම් අපේ තව වීඩියෝස් තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. යාළුවන්ටත් බලන්න share කරන්න අපේ වීඩියෝස් හොඳයි කියලා හිතෙනවනම් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් සුබ දවසක්.